තොට අපි ඈ පොලිස් කරාලම දෙනකයි පේන්නේ නැද්ද? පොට්ටයා. මූ ඒ තරමට බීලා. මොනවද ඔය තොගේ කිහිල්ල තියෙන්නේ? ගෙදරින් එනකොට මං තිබ්බේ මයිල්. මයිල්? දැන් එලුක් වාගේ වැවිලාද දන්නෙත් නෑ. මයිල්? ඔව් මේ. ඔය කිහිල්ල නෙවෙයි අනික් කිහිල්ලේ. අනික් කිහිල්ලේ මහත්තයෝ ඔන්න බලන්න. ඒකෙත් මයිල්. දීපන් ඕක. මොනවද මේ බෝතලේ තියෙන්නේ? සර් ඔය දන්නේ නෑ වගේ නේ අහන්නේ. ඕකේ තියෙන්නේ අරක්කු නේ සර්. කාගේද මේ බෝතලේ? ඈ මං කොහොමද දැන් ඕක තියෙන්නේ සර්ලාගේ අතේ? මේ බෝතලේ උඹේ. නෑ. මේක මං ගත්තේ උඹෙන්. ඈ? එහෙම වෙන්නේ කොහොමද? මේක සර්ලා ගාව තිබ්බේ. මම දන්නේ නෑ. මං දැන් ඕක දැන් මං පොලිසියට කියලා ලොකු මහත්තයාට කියනවා සර්ලා මේ මාව නිකන් නඩුවකට පටලලා ඈ මේ හිරේ කූඩුවට දාන්න කරනවා වැඩක් කියලා. ඈ? ඔය ලොකු මහත්තයාගේ නෑ නේද? ඔව් ඇයි? නෑ. උන්නේ යන්න. උන්නේ යන්න. යන්න. යන්න යන්න කිව්වම. අපි දැන් මේක තරම් වත්තකට ගිහිල්ලා මේක ගහලා දාමු.